වීඩියෝ කරගන්න රාජපක්ෂගේ ආශ්චර්ය පෙන්වන්න. අන්න වරේ. රාජපක්ෂගේ ආශ්චර්ය මඬ කලපු එකම පන්සලට මේ ඇඟිල්ල ගහන්නේ. පල්ලි ආසවුසට, කෝවිල් ආසවුසට, පලයව් ඔය ගම්මාන ඇතුලේ බලන්න. කොකු ගහලා අරන් තියෙන ඒවා බලන්න. මේ එකම පන්සලට ඇවිල්ලා උකන්නේ. මෙතකින් පක්කු. ඔබට මට කියන්න උත්තර නෑ කියන්න. අර නඩු 18ක් කතා කරන උන් හිනා වෙනවා ඇති. මේ පන්සල්වත් අල්ලගෙන මේ ගෙවල් හදලා නඩු 18ක් කතා කරන උන් අර හිනා වෙනවා ඇති. පරහැත්ත. එන්ට කියපියා පවිත්‍රා කියන හුත්තිට ගනුදෙනු විසඳන්න. මහ ලොකු ඇමතිට තොපි රෙද්ද ඇට කාගෙන කරන්නේ. ඒ කියපිය දාපියව නඩු. මං බය නෑ. පර හුත්තික පුතා මේ කැරියා කියන මේ ගෑනු ගැන හුත්තික මේකට මොන ගෑනුද මං ගෙනාවේ? මොන ගෑනුද ගෙනාවේ කියපිය? මේකලා මේ මහින්ද රාජපක්ෂගේ ඇට මිරිකන හුත්තික පුතාලා අම්මට හැමනෙන්න මේක මොන හුත්තික පුතා යන්න අම්මට හැමනෙන්න දාල්ලන්න ඈ ගනින් පැත්තකට වීඩියෝ කරපිය රෙකෝඩ් කරපිය පෙන්නපිය විදුලි බල ඇමතිට ගිහිල්ලා එක සිංහල හුත්තික පුතන් නැති මේ නැගෙනහිර දැන් ගිහින් බලපිය හාල් එක ලිපේ දන් ඇන්දක් දෙන්න හුත්තික පුතෙන් නෑ වටේ තොපියන් වගේ අම්මගේ හුත්තකෙක් කරන්න කැරියන්ගේ ආශ්චර්ය මඬ කලපුවට මේකයි හුත්තික පුතාලා අම්මට කපල පලය හුත්තෝ අහගෙන ඉන්න කියපන් දීපන් අහන්න මඬ කලපුවට මේක පන්සලට ඇවිල්ලා මොකද්ද මේ කරන්නේ කියලා අහපිය. මං තෝ කිව්වට දැන් මං ගෑනු ගෙනත් තියන් ඉන්නවා කියලා පෙන්නපිය. පෙන්නපිය තෝ මං ගෙනත් තියාගත්ත ගෑනු. කැරි බල්ලෝ තොපි දැනගනියව කැරි හුත්තික පුතාලා අම්මට හුකන්න නෙමෙයි මඬ කලපුවේ පන්සලට වීඩියෝ කරලා. ඒ ඒ මේ මේ.